මෙලනි, තමුන් කොහොමද මගේ නින්දට බාධා වෙන විදිහට එහෙම සද්දෙන් පඩ අරින්නේ? මම තමුන්ට හද පාඩමක් උගන්වනවා. අපරාධේ මම තමුන් වගේ කෙනෙක්ව කසාද බැඳගත්තේ. යනවා මේ දැම්ම මගේ ගෙදරින්. මට සමාවෙන්න ස්ට්‍රෝබෙරි නා. මම ඔයාගේ අතින් වුණ වැරැද්ද හරි ගස්සන්නම්. මොකද මමත් ලොකු වැරැද්දක් කරා. මැනික. ඒ කියන්නේ ඔයා මට සමාව දෙනවද ඇපලට්? ඒත් මේ බබා ඔයාගේ නෙවෙයි. ඒ වැරැද්ද අපි කොහොමද හදාගන්නේ? මම දන්නවා කරන්න ඕන දේ ස්ට්‍රෝබෙරි නා. ඔයා බය නොවී ගෙන්න. අපි මේ හැමදේම හදාගමු. මේ තමුන්ගේ ලේ වලින් හැදුන ළමයෙක්. ඔබ මගේ නෝනට වශියක් කරලා එයාව මගෙන් උදුරගත්තේ. දැන් මේ තමුසේගේ බබා තමුසෙම තියාගන්නවා. එකක්ව අනාථ කරලා ආයෙමත් ළමයෙක් උස්සන් ආවද? තමුන් නම් කවදාවත් හැදෙන්නේ නෑ බබා නානීටෝ. මම ආයේ කවමදාවත් ඔයාට බොරුවක් කරන්නේ නැහැ ඇපලන්ට්. සත්තමයි. මට ඔයාව විශ්වාසයි ස්ට්‍රෝබෙරි. Все обиды тая. Уходи за собой.